අද අපි යනවා තලප්පකට්ටි. මාරහයි සමහරකත් ලෙවල් තියෙන දුවත් ඉන්නේ. අද අපි යනවා තලප්පකට්ටි. ඉතින් අපි තලප්පකට්ටියකට යන්න හදන්නේ අලුත් මෙනු එකක් දාලා දින ඒගොල්ලෝ. උමිදු ඉන්නා, ඔසඳ ඉන්නා. ඉතින් අපි තුන් දෙනා ගිහිල්ලා බලන්න හදන්නේ. වැඩි කතා ගන්න නැතුව අපි ගිහිල්ලා බලමු. හලෝ බොයිස්, ඉතින් අපි දැන් ඇතුළට ආවා. මෙතන කට්ට පොඩ බිසි. මේ කට්ටිය අපි දිහා කන්නගේ බලන් ඉන්න සීන් නැති. ඔය ලැජ්ජ සීන් නැති. ඔය ලැජ්ජාවෙන් ඉන්නේ, ඔසදත් ලැජ්ජාවෙන් ඉන්නේ. ලැජ්ජාවෙන් ඉන්නේ. මේගොල්ලෝගේ තියෙන අලුත් සීන් එක මොකද? නන් වෙජ් තාලි එකක් තියෙන එක ලොකු ප්ලේට් එකක් අපි ඔයාලට පෙන්නන්නම් ආවම පස්සේ. ඔය තියෙන එක අපිට කන්න පුළුවන්. white rice unlimited. vegetable gravy එකයි, fish gravy එකයි, and chicken 65 pieces. හරිද? අන්න ඒ විදිහට තමයි තියෙන්නේ. මේක පායාසම් කියවනේ. මේක මටන් නැද්ද? මටන් gravy කියන්නේ. මටන් දෙනවා. අර තිබ්බේ මේ මටන් gravy. මේ මටන් තියෙනවා. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මේ මොකද? මේක ලස්සන. ඉතින් මේ හරිම රසයි. චිකන් තියෙනවා, ආලු තියෙනවා නිකන්. මගේ වල දාන්න. සිරාලි. ඔව්. මාරහයි. ඔයාලත් කර්ඩ් දාලා කාලා බලන්න මාරහක් එනවනේ. උයිද තමයි මාගෙන තියෙන්නේ. ඒවලක පට්ට රසයි මේ. මෙතන මේ තියෙන සමහරක් අපි දන්නේත් නැහැ. ඒ වල දාගෙන මේ කෑල්ල මොකක්ද කියලා මම තාම දන්නේ නැහැ. මේ කෑල්ල හඳුනාගන්නවත් තියෙන්නේ නැති. ඒ වල මොනවද මේ? මාරම රසක් තියෙන්නේ. ඕන try කරලා. එක්ස්ප්ලේන් කරන්න මේ එකින් එක මොනවද කියපොට? පොඩ්ඩක්. හරි. මෙතන පරාට තියෙනවා. chicken 65. what? chicken 65. හරි. මේ තියෙනවා මාළු. 69. ආ ළමා ගුල. 69 නේ. මේ වුණාන්ද මාළු හොදිනේ. මාළු හොදිනේ. දින අර හරි. හරි උඩ නෝරලා තියෙන්නේ. මම මගේ වහන මම මුගේ වහනවා. ඉස්සරහා තියෙන්නේ මේ ටිකක් කියන්නේ. මාළුවෙක් ඉන්නවා. නෑ මාළුවා ඉන්න මේක ඒක මොකද? කරත් යන්නේ. එළවලු සම්බෝලයක් ඉන්නේ. ඒක මට අමතක කරලා දෙපිලක් මොකද දාගත්තා. මේක නිවිදිනේ. මෙයා පැත්තේ. මේ උඹේ තමයි. ඔව්. ඒ උඹේලු. මට මේ මටන් එක වගේ. ඒ මටන් කෑල්ලක් දෙනවද? ආ සෝරි.
මේගොල්ලෝ අන්ලිමිටඩ් රයිස් දෙනවා. දැන් අපේ බත් ඉවරයි. රයිස් කොටාගෙත් ඉවරයි. රයිස් කොටා එක ඉවරයි. කෑමක් කොහොමද දාන්න? අපි තව එකක් ගේන්න එක බලමු. අපි මේව කනවා යකෝ. තව එකක් ගේන්න එක තව එකක් ගේනවා. දාන්න සර්. පෙරේත 70. මේ මේ දැන් මුගේකින් මුගේ වල ෂොට් එක මේ උඩ හැන්න දිය අන්න තමයි. අම්මට සිරි ආපන්නේ. ඔඩෝ මේ වල. අර බර්ත්ඩේ දාන්නේ අපේ අලුත් දේවල් අත්හා ගන්න වැඩිම කැමති කතා මොකයි? අත්හා ගන්න නම් අපිට ගෙඩියුත් දෙන්න බෑ. මු සමහරක් අත්හා බලලා මේ තියෙන දුවත් දෙන්න. මොකද ඉතින් කියන්නේ? කැමේ සුපිරි අතරම ඒක අන්න එක වටිනවා. ඔලු දැන් try කරලා බලන්න. කොහොමද මේ හොදි ඉවරයි. ඔක්කොම ඉවරයි. මචං මේක ඉතුරු වෙලා දෙනවා මේ රසක් නැත් තියෙනවා. මේක තියෙනවා. මෙන්න මේ සවුව පැය සවුව ගන්නවා. ඒක නම් ගන්න එපා මචං මම රෙකමන්ඩ් කරන්නේ නැහැ ඒක කාටවත් ගන්න කියලා. කාලා අපිටත් ගන්න කියලා ඌ ගෑවා. නේ මම ගෑවා ඒක try කරන්න නෑ. හොඳයි කියන්නේ. අතේ විසිට. වා? අතේ විසිට. මුගේ නම් හොයන්නත් නෑ. මගේ නම් තාම දෙනවා. අන්නර හිමීට විඳිනවා මම. ඉතින් අපි කාලා ඉවරලා සෙට් එක. බොයිස් ඉතින් අපි දැන් කාලා ඉවරයි. අපි බඩ පට්ට ෆුල්. විනාශ කරලා දින්නේ. මොන් දෙනවා සුපිරියට කාලා දින්නේ පෙන්නන්න බෑ මේවා මේ පල්ලෙහා. ඒ තරම් මුන් දෙනවා ඉවර කරලා දින් මම පොඩ්ඩක් චුට්ටක් මම දෙවෙනි පාර බෙදා ගන්න. අපේ බිල් එක ආවා ඉතින් අපි බලමු 3000 කීයද? 564යි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි දැන් කාලා කරලා යන්න හදන්නේ. එතන කෑම හොඳයිනේ. උලන්නේ නැහැ කෑම. කෑම හොඳයි. අපිට ගියා 3400ද 500ද? 3500 ගියා. පෙප්සි දෙකටත් එක්ක. ඔයාලා ඉතින් මේ ඇවිල්ලා කාලා බලන්න රුපියල් 900 කෑමයක් නන් වෙජ් එකක්. වෙජ් එක 700යි. ඉතින් අපි ඊළඟ vlog එකෙන් හම්බෙමු. ඊළඟට කුරුණෑගල vlog එකෙන් අපි හම්බෙමු. අනිවාර්යෙන් subscribe කරන්න. අපිට මත් වෙලා වගේ ඉන්නේ ටිකක් පණ නෑ වගේ. බඩ පිරලා වැඩි සීන් නැති නේ. අපි දැන් මේ මෙතන පොඩ්ඩක් ඉඳලා මේ යන්න බැලුයි. එහෙනම් අපි ඊළඟ vlog එකෙන් හම්බෙමු. අනිවාර්යෙන් subscribe කරන්න. එතකොට තමයි අපිට තව වීඩියෝ කරන්න ආසිත එන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.